गुड मॉर्निंग पुते. Good morning, sir. अभी सलाम Sir, ganan laguno function natte. था चुट्टा दवस ना पुते. දැන් 11 ටික බලලා ඉවරන ළඟ ඊට පස්සේ ටක් ගාලා ඔයගොල්ලෝ ටික බලන්න පටන් ගන්නවා. අපි එදා පාඩමේ ඉතුරු ටික කරලා ඉමු. ලියන පළවෙනි ප්‍රශ්නය x විශාලයි 2 පෙදෙසට අයත් ලක්ෂ 3ක ඛණ්ඩාංක ලියා දක්වන්න. x විශාලයි 2 පෙදෙසට අයත් ලක්ෂ 3ක ඛණ්ඩාංක ලියා දක්වන්න. එතකොට x ඛණ්ඩාංකය දෙකට වඩා විශාල වෙන විදිහට y ඛණ්ඩාංකය මොකක් වුණත් කමක් නැහැ. ලක්ෂ 3ක ඛණ්ඩාංක ලිව්ව එක. ලියන්න බලන්න. කැමති 3ක් ලියන්න. දෙවෙනි ප්‍රශ්නය y කුඩා හෝ සමානයි ඍණ 3 පෙදෙසට අයත් ලක්ෂ 3ක ඛණ්ඩාංක ලියා දක්වන්න. එතනදී x ඛණ්ඩාංකය y ඛණ්ඩාංකය x ඛණ්ඩාංකය ඕන එකක් වෙන්න පුළුවන්. මොකක් වුණත් කමක් නැහැ. y ඛණ්ඩාංකය ඍණ 3 හෝ ඊට වඩා කුඩා වෙන්න ඕනේ. ඍණ 3ට වඩා කුඩයි කියන්නේ ඍණ සංඛ්‍යාවලදී ඍණ 3 ඍණ 4 ඍණ 5 ඍණ 6 වම් පැත්තට යන්න ඕනේ. ඍණ 3 ඉඳලා වම් පැත්තට. කැමති ලක්ෂ 3ක් භාවිතා කරන්න පුළුවන්. ඊළඟ ප්‍රශ්නය x කුඩායි බිඳුව හා y විශාලයි ඍණ 2 පෙදෙස් වලට අයත් ලක්ෂ 3ක ඛණ්ඩාංක ලියා දක්වන්න. ලක්ෂ 3ක ඛණ්ඩාංක ලියා දක්වන්න.
මෙතනදී y x කුඩායි බිඳුව. බිඳුවට වඩා කුඩා කියන්නේ ඍණාගයක්. එතකොට මෙතනට ඕනම ඍණාගයක් ගන්න පුළුවන්. x වලට x ඛණ්ඩාංකයේ විදිහට ඕනම ඍණාගයක් ගන්න පුළුවන්. ඊළඟට y විශාලයි ඍණ 2. y විශාලයි ඍණ 2. y වල y ඛණ්ඩාංකය ඍණ 2කට වඩා විශාල වෙන්න ඕනේ. ඍණ 2කට වඩා විශාලයි කියන්නේ එතකොට ඍණ 2 වෙන්නත් බෑ. ඍණ 2කට වඩා විශාලයි කියන්නේ ඍණ 1 බිඳුව සහ සියලුම ධනාගයන්. ඍණ 1යි බිඳුවයි සියලුම ධනාගයනුයි තමයි y ඛණ්ඩාංකයට එන්න පුළුවන්. x ඛණ්ඩාංකය අනිවාර්යෙන් ඍණ වෙන්න ඕනේ. y ඛණ්ඩාංකය ඍණ 1 බිඳුව සහ සියලු ධනාගයන්. ඊළඟ එක x කුඩායි 5 x කුඩායි 5 පෙදෙසට අයත් ලක්ෂ 3ක ඛණ්ඩාංක ලියන්න. ලක්ෂ 3ක ඛණ්ඩාංක ලියන්න. x කුඩායි y එතකොට x කුඩායි 5 කියලා කිව්වේ මොකක්ද? x කුඩායි 5 කියලා කිව්වොත් sorry x කුඩායි y පෙදෙසට අයත් ලක්ෂ 3ක ඛණ්ඩාංක ලියන. ප්‍රශ්නේ හදාගන්න. වැරදුනා නම් වැරදියට කියුණා නම් දෙකක් ලියුවා x කුඩායි y එක බලන් ලියලා x කුඩායි 5 කියලා වෙනවා ලියුවා. sorry x කුඩායි y හොඳේ. x කුඩායි y පෙදෙසට අයත් ලක්ෂ 3ක ඛණ්ඩාංක ලියන්න. මම පස්වෙනි ගාන හිතලා හිටියේ. එතකොට පස්වෙනි ගාන ඉන්න 5 කියවෙන්නේ. x කුඩායි y පෙදෙසට අයත්. එතකොට x ඛණ්ඩාංකය y ඛණ්ඩාංකයට වඩා කුඩා වෙන්න ඕන. ධනාගයන් ඍණාගයන් ඕන එකක් ගන්න පුළුවන්. x වලාගය y වලාගයට වඩා කුඩා වෙන ඕනම ලක්ෂ 3ක් භාවිතා කරන්න පුළුවන්. ඊළඟ එක x විශාල හෝ සමානයි y හා y විශාල හෝ සමානයි 2 පෙදෙස් වලට අයත් ලක්ෂ 3ක ඛණ්ඩාංක ලියන්න. ලක්ෂ 3ක ඛණ්ඩාංක ලියන්න. x ඛණ්ඩාංකය y ඛණ්ඩාංකයට වඩා විශාල වෙන්න ඕන. සමාන වෙන්නත් පුළුවන්. y ඛණ්ඩාංකය 2 හෝ ඊට වඩා වැඩි වෙන්න ඕන.
ඒ වෙන x ඛණ්ඩාංකයත් 2 හෝ ඊට වඩා වැඩි වෙන්න ඕනේ. ඒක බලන්න ඕනේ x y ට වඩා කුඩා වෙන්න බෑ. x වලාගේත් 2 හෝ ඊට වැඩි වෙන්නත් ඕනේ. y ට හෝ ඊට වැඩි වෙන්නත් ඕනේ. y ට සමාන වෙන්නත් පුළුවන්. 2,2 කියලා ගත්තොත් ඒකත් හරි. මොකද මෙතන සමාන කිරීම තියෙනවනේ. x ඛණ්ඩාංකයක් 2 y ඛණ්ඩාංකයක් 2 වෙන්න පුළුවන්. නමුත් 2,3 වෙන්න බෑ. 2,3 ගත්තොත් x ඛණ්ඩාංකය y ට වඩා කුඩායි. ඒතර ඒකින්ද ඒක ගැලපෙන්නේ නැහැ. right. ඔය ටික තමයි මට චුට්ටක් මතක් කරන්න තිබ්බේ මිනිත්තු 5ක 10ක වැඩක් කියලා කිව්වේ මම ඒකයි. අපි යමු අලුත් මාතෘකාව. සංඛ්‍යාත ව්‍යාප්ති. සංඛ්‍යාත ව්‍යාප්ති. පොඩි කාලේ කරලා තියෙනවා දත්ත අර්ථකථනය. දත්ත රැස් කිරීම, දත්ත නිරූපණය, දත්ත අර්ථකථනය. මේ දත්ත අර්ථකථනයත් එක්ක සම්බන්ධ වෙච්ච පාඩමක් තමයි මේක. අපි මෙතනදී O level වලදී මේක තේමාව අපි හඳුනන සංඛ්‍යානය කියලා. දැන් අපිට මේ අවුරුද්දේ තමයි දැන් 9 දිත් මේකේ 9 අවසාන පාඩම හරි පාඩමේ මේ සංඛ්‍යාත ව්‍යාප්ති පිළිබඳව තිබිලා තියෙන්නේ. ඒක චුට්ටක් වැඩි දියුණු කරලා තමයි අපිට ඉගෙන ගන්න තියෙන්නේ. එතකොට පොඩි කාලේ ඉගෙනගෙන තියෙන සමහරක් කරුණු අපිට මෙතනදී මතක් කරන්න වෙනවා. මම ලියන්න දෙන්නේ නැහැ. මතක් කරගෙන යන්නම්. පළවෙනි දේ පරාසය. යම් දත්ත සමූහයක අඩු මාගයත් වැඩි මාගයත් අතර වෙනස තමයි පරාසය කියලා හඳුන්වන්නේ. ඊළඟට මාතය. දත්ත සමූහයක වැඩිපුරම යෙදিলা දිනාගය මාතය කියලා හඳුන්වනවා. මධ්‍යස්ථය. ආරෝහණ හෝ අවරෝහණ පිළිවෙලට සකස් කරපු දත්ත සමූහයක මැද දිනාගය තමයි මධ්‍යස්ථය කියන්නේ. ඒකට මධ්‍යයනය. මධ්‍යයනය කියන්නේ ඇවරේජ් එක සාමාන්‍ය. දත්ත සමූහයක එකතු අදාළ දත්ත ගාණයෙන් බෙදුවම එන අගය මධ්‍යයනය කියලා හඳුන්වනවා. ඊළඟ ගිය අවුරුද්දේ මේ දත්ත සමූහණය කිරීම කියන එක ඉගෙනගෙන තිනවා. අන්ති ප්‍රාන්තර වශයෙන් දත්ත දැක්වීම කිව්වේ විශාල පරාසයක් තුල දත්ත පැතිරලා තියෙන අවස්ථාවක අපි මේ දත්ත සමූහණය කරලා දක්වනවා. ඒ වගේ වෙලාවට අපි කතා කරන මාත පන්තිය. වැඩිම තොරතුරු ගාණක් අයිති පන්ති ප්‍රාන්තරය මාත පන්තිය කියලා හඳුන්වනවා. මධ්‍යස්ථ පන්තිය. මැද තියෙන තොරතුරු අයිති පන්ති ප්‍රාන්තරය මධ්‍යස්ථ පන්තිය. ඊළඟට ඉගෙනගෙන තියෙනවා පන්ති ප්‍රාන්තරවල මධ්‍ය අගය පිළිබඳව. කොහොමද පන්ති ප්‍රාන්තරයක මධ්‍ය අගය හොයන්නේ? ඊළඟට පන්ති සීමාවන්. මේවා පිළිබඳව චුට්ටක් 9 දී කරලා තියෙන්න ඕනේ. නමුත් අමතකත් ඇති. මම ගණන් කරගෙන යන ගමන් ඒක මතක් කරන්න. මම හිතුවා මේ පාඩම පොතේ තියෙන විදිහට වඩා පොඩ්ඩක් වෙනස් විදිහකට පටන් ගන්න. grade 6 පැත්තේ චුට්ටක් වටයක් ගාලා එන විදිහට. අමන්නේ නේද? ඒ ගමන්ම පරණ ඒවත් මත දැන් මම ওই විස්තර කරපු ඒවා ගණන් වලටත් මතක් කර ගනිමින් චුට්ටක් වෙලා යයි. වෙලා ගියාට කමක් නැහැ කියලා හිතුණා. මේ දේ මතක් කරගන්න එක ඇඟට ගුණයි. මොකද චූටි දේවල් තමයි සමහරක් වෙලාවට ඔයගොල්ලෝ දන්නේ නැත්තේ. ඒකින්ද මම පොඩි එකේ ඉඳලම නෝට් එකක් දෙන්නේ නෑ. හැබැයි ලියන්න දෙන්නේ ගණන් වලට දෙනවා. උත්තර ලියන්න දෙනවා. ඒකත් කරගන්න ගමන් අපි මේක කරමු. පළවෙනි ගාන. පහත දැක්වෙන්නේ පළතුරු වෙළඳ සැලක
විකිණීමට තිබූ කෙසෙල්වැරි සමූහයක තිබූ කෙසෙල් ගෙඩි ගණන පිළිබඳ තොරතුරුය. කෙසෙල් ගෙඩි ගණන පිළිබඳ තොරතුරුය. කෙසෙල් ගෙඩි ගණන පිළිබඳ තොරතුරුය. right. දැන් කේල් ගෙඩි ගාන කියන්නේ යන්නේ ක්‍රමාදදා ලියාගෙන යන්න. 15 18 14 16 15 13 17 14 16 15 12 15 18 16 වැඩි නැද්ද? 14 17 15 13 15 16 14 17 14 15 16 හරිද? 15 වැඩි නැද්ද? කවන්නේ. ඒකේ වැඩිම කේල් ගෙඩි ගානක තිබෙලා තියෙන කේල් ගෙඩි 15 ගාන. මොකද්ද මේකේ මාතය? sorry. අගමනේ මාතය ලියලියමු. මොකද්ද මාතය? 15 මාතය ඇවිල්ලා 15. යටින් දරුවක් දාලා ලියන මාතය 15. අවමාගය මොකක්ද? 12 අවමාගය 12. උපරිමාගය 18 18. එතනින් අපි ගන්නවා පරාසය 6යි 18 ඍණ 12. 18 ඍණ 12 කියලා දාලා උත්තරය ගන්න 6යි කියලා. ඊළඟ ලියන්න තරුවක් දාලම මේකෙම එකක්. ඉහත තොරතුරු පහත පරිදි සංඛ්‍යාත වගුවක දැක්විය හැකිය.
දැන් 6 මම දැන් 6ට යනවා කිව්වේ ඒකයි. 6 ඉගෙන ගත්තා මේ අර ප්‍රගුණ ලකුණු භාවිතා කරලා මේ තොරතුරු ටික රැස් කරන්න. ඒතර මෙතනට ගන්නවා කෙසෙල් ගෙඩි ගණන. කෙසෙල් ගෙඩි ගණන. මෙතනට එනවා ප්‍රගණන ලකුණු. මතකද දන්නේ? ඉදි කෑලි ගාව එකනේ. every සර් මෙලෝඩියක් මතක නැහැ සර්. ඒක තමයි මතක් කරන්නේ. එතකොට මෙතනදී කෙහෙල් ගෙඩි ගානට අපි ගන්නවා 12 ඉඳලා 13 14 15 16 17 18 කියලා. දැන් මතකද ප්‍රගණන ලකුණු දාපු විදිය? හතරක් ගැව්වා එකක් හැරේ. නෑ සර්. ඉස්සලාම දැන් බලන්න මේ තීන තොරතුරුත් එක්ක මුලින්ම 15 වෙනි. එතකොට 15ට දානවා ප්‍රගණන ලකුණක්. ඊළඟට 18. ඊළඟට 14. බලන්න මේ විදිහට ප්‍රගණන ලකුණු දාගෙන යන අර පස්වෙනි එක තමයි හරහාට ගහන්නේ. මම ඊට පස්සේ සම්පූර්ණ කරන්න. බලන්න මේ විදිහට ඇවරි සංඛ්‍යාව ආවද කියලා. ඊට පස්සේ යටට ගන්න එක එකතුව කීයද කියලා.
එතන එන්න ඕනේ 15යි 25ක්. හරිද? කාට හරි ගැටලුවක් තියෙනවද? තේරුණාද පුතේ? ඔව් කාට හරි ගැටලුවක් තියෙනවද? ඊළඟට මම ගන්නවා මධ්‍යස්ථය. මධ්‍යස්ථය කොහොමද මධ්‍යස්ථය හොයන්නේ? දැන් මෙතන තියෙනවා තොරතුරු 25ක්. මේ මධ්‍යස්ථය හොයන නිවැරදි ක්‍රමය තමයි මධ්‍යස්ථය කියන්නේ මැද තියෙන තොරතුර. මධ්‍යස්ථය හොයන නිවැරදි ක්‍රමය භාගය වරක් තොරතුරු ගාන ධන 1. භාගය වරක් 25 ධන 1. එතකොට එහෙනම් මධ්‍යස්ථයට එන්නේ භාගය වරක් 26. කීයද? 13යි. ඒක අපි ලියන්නේ 13 වෙනියා කියන අදහස තමයි උතන්ට එන්න ඕනේ. 13 වන අය ගණන කියලා. එතකොට ඒකෙන් අපි ගන්න ඇත්තටම ආරෝහණ පිළිවෙලට ගත්තම 13 වෙනියට ඉන්න එක්කන කවුද? දැන් මෙතන බැලුවොත් මෙතන 1යි. 1යි 2යි 3යි. 3යි 5යි 8යි. 8යි 7යි 15යි. 13 වෙනියා ඉන්නෙත් මෙතන. එහෙනම් මධ්‍යස්ථය වෙන්නේ 15. 12 ඒවා එකක් තියෙනවා. ඊට පස්සේ 13 ඒවා දෙකක් එනවා. එතකොට 3 දෙනයි. 14 ඒවා පහක් එනවා. 14 ඒවා පහක් තව එකතු වෙනවා 8 දෙනෙක් ඉන්නවා. ඊකට 15 ඒවා 7ක්. 8 ඉඳලා තව 7ක් 15 ඒවා. ඉතින් 8ට 7ක් එකතු වුණාම 15යි. 15 වෙනකන් යනවා. එහෙනම් 13 වෙනියට ඉන්නේ 15 ඒවා. එහෙනම් කෙහෙල් ඇවරියක තියෙන මධ්‍යස්ථ කෙසෙල් ගෙඩි ගණන 15යි. මධ්‍යස්ථ කෙසෙල් ගෙඩි ගණන 15යි. ඊළඟට මධ්‍යනය මධ්‍යන්නේ මධ්‍යන්නේ මධ්‍යනය හොයන්න ගිය අවුරුද්දේ ඉගෙන ගත්ත ක්‍රමයක් තියෙනවා. මම මුලින්ම ඒක මතක් කරන්න. එතනත් ගහගන්න අපි තීර තුනේ වගුවක්. එතනදී පළවෙනි තීරුව අර විදිහටම කෙසෙල් ගෙඩි ගාන කියලා එනවා. දෙවෙනි තීරුවට තමයි ගන්නේ ඇවරි සංඛ්‍යාව. කෙසෙල් ගෙඩි ගණනයි ඇවරි සංඛ්‍යාවයි.
එතකොට කෙසෙල් ගෙඩි ගන්න කියන තීරුව අපි හඳුන්වන්නේ x තීරුව කියලා. ඇවරි සංඛ්‍යාව f තීරුව. මෙතනට ගන්න තුන්වෙනි තීරුවට fx තීරුව. fx තීරුව. එතකොට මෙතන fx තීරුව ගන්නේ මේක ಗುಣ කරලා x තීරුවයි f තීරුවයි ಗುಣ කරලා තමයි fx තීරුව ගන්න ඕන. ಗುಣ කරන්න බලන්න. ඒගොල්ලන්ට පේනවා යටින් මං ගාලා දෙනවා වෙන සංකේත සිග්මා කියලා අපි හඳුන්වන්නේ f තීරුව යටින් දෙනවා සිග්මා f fx තීරුව යටින් මං දාලා දෙනවා සිග්මා fx මේ සිග්මා කියන එකේ අදහස ඓක්‍ය. එතන f තීරුව ඓක්‍ය f තීරුව එකතුව 25යි. ඒ වගේ අපි ගන්න ඕනේ සිග්මා fx fx තීරුවේ එකතුව fx තීරුවේ එකතුව ගන්න ඕන. එකතු කරලා ගන්න 15ට 2යි 6යි 8යි 8යි 5යි 13යි 14යි 20යි දෙකක් විතරුයි. 2 1යි 3යි 3 2යි 5යි 12යි 20යි 28යි දෙකක් විතරුයි 2 1යි 3යි. එතකොට සිග්මා fx ට එනවා 380. සිග්මා fx ට එනවා 380. මතක් වුණාද? විභාගෙදි කරාද දන්නේ නැහැ මේක. කරා ඊළඟට තමයි අපි මධ්‍යයනය හොයන්නේ. මධ්‍යයන්‍ය සමානයි අපි එක ලියන්නේ සිග්මා fx බෙදීම සිග්මා f කියලා. මධ්‍යයනය සමානයි සිග්මා fx බෙදීම සිග්මා f. ඒක කොහොමද ඒක ගන්නෙ? මෙතන සිග්මා fx වලට අපිට ආවේ කීයද? 380. සිග්මා f වලට ආවේ 25. එවනම් ඒක බෙදුවොත් 325 380 බෙදන්න ඕනේ 25න් 28ට 1යි
13ක් ඉතුරුයි. 130ට 5යි. 125යි 5ක් ඉතුරුයි. 50ට 2යි. එහෙනම් මධ්‍යනය එන්නේ 15.2. 15.2 තමයි මධ්‍යනය එන්නේ. හරිද? දැන් මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ මේ මධ්‍යනය හොයන්න තව ක්‍රමයක්. මේක අලුත් ක්‍රමයක්. අතන මේ වගුවට මම කියලා දුන්නට ඉස්සරහට කරන ඒවාට තමයි ගොඩක් වැදගත් වෙන්නේ. ඊළඟ තරුව දාලා ලියන්න. මේක ලියලා ඉවරයි නේද? ඉවරයි. උපකල්පිත මධ්‍යනය ඇසුරෙන් සැබෑ මධ්‍යනය සොයා ගැනීම. උපකල්පිත මධ්‍යනය ඇසුරෙන් සැබෑ මධ්‍යනය සොයා ගැනීම. අපිට මෙතනදී අවශ්‍ය වෙනවා තීරු 4ක වගුවක්. පළවෙනි තීරුව අර විදියටම ගන්න පුළුවන් කෙසෙල් ගෙඩි ගණන. ඇවරි සංඛ්‍යාව යන්නේ 3 වෙනි තීරුවට. ඇවරි සංඛ්‍යාව යන්නේ 3 වෙනි තීරුවට. මේ දෙවනියට එනවා අලුත් තීරුවක්. මේක අපි හඳුන්වන්නේ අපගමන තීරුව කියලා. අපගමනය. ඕක අපි සංකේතවත් කරන්නේ D වලින්, සිම්පල් D අකුරෙන්. එතකොට අවසාන තීරුව එන්නේ FD කියලා. දැන් මේ කොහොමද අපගමනය? අපගමනය කියන එකේ සරලම අදහස තමයි වෙනස. අපි මේකෙදි තෝරගන්න ඕනේ උපකල්පිත මධ්‍යනයක්. උපකල්පිත මධ්‍යනයක් තෝරගන්න ඕනේ. සාමාන්‍යයෙන් මාතය ගන්න උපකල්පිත මධ්‍යනය විදිහට නැත්නම් ගැළපෙන එකක් ගත්තේ සාමාන්‍ය මැද වගේ තියෙන අගයක් තමයි ගන්න ඕනේ. මම මෙතනදී උපකල්පිත මධ්‍යනය විදිහට ගන්නම් මේක. 15 ගන්න උපකල්පිත මධ්‍යනය විදිහට. ඒතර 15 උපකල්පිත මධ්‍යනය විදිහට ගත්තම මේ අපි අපගමන තීරුව ගන්නේ උපකල්පිත මධ්‍යනයත් එක්ක තියෙන වෙනස විදිහට. උපකල්පිත මධ්‍යනයත් එක්ක තියෙන වෙනස තමයි අපගමන තීරුවෙන් දක්වන්නේ. ඒතර මෙතනට එන්නේ බිඳුව කියලා. දැන් මම ක්‍රමෙත් එක්කම ලියන්නම් පළවෙනි ගානින්ද. 15න් 15 අඩු කරනවා. බිඳුවයි. එතකොට උඩ ඉඳන් ගත්තොත් 12න් අඩු කරනවා 15. එතකොට ඍණ 3යි. 13න් අඩු කරනවා 15. ඍණ 2යි. 14න් අඩු කරනවා 15. ඍණ 1යි. 16න් අඩු කරනවා 15. 1යි. 17න් අඩු කරනවා 15. 2යි. 18න් අඩු කරනවා 15. 3යි.
දැන් මම මෙතන ක්‍රමෙත් එක්ක ලිව්වේ පුතේ. ඕගොල්ලෝ පළවෙනි ගානේ ඉඳන් ක්‍රමෙත් එක්ක ලියා ගන්න. මෙතනදී අර සංඛ්‍යාව දැම්මම ප්‍රමාණවත්. ඊළඟට අපි ගන්නේ FD තීරුවට මේකේ ගුණිතය. මේකේ ගුණිතය තමයි FD තීරුවට ගන්න. දැන් මෙතන ඍණ D තීරුවයි F තීරුවයි ගුණ කරලා. ඍණ 3 වරක් 1. ඍණ 3යි. මම ඉලක්කම් දෙකෙන්ම දාන්න. ඍණ දෙවරක් 2. ඍණ 4යි. ඍණ එක් වරක් 5. ඍණ 5යි. බිංදු වරක් 7 බිංදුවයි. මම තනි බිංදුවක් දැම්මයි. එක් වරක් 5 5යි. දෙවරක් 3 6යි. තුන් වරක් 2ත් 6යි. මේක අපි චුට්ටක් පැහැදිලි කරගත්තේ මේක අපි මේක සයිඩ් වලට දාලා ලිව්වනම්. right. එතකොට ඊළඟට අපි ගන්නවා මේකෙම සුළු කරලා ධනාගයන් ටික වෙනම සුළු කරනවා. 5යි 6යි 6යි. 6යි 11යි 11යි 6යි 17යි. 17 අඩු කිරීම හතර එනවා 3යි 4යි 7යි 7යි 5යි 12යි. ධනාගයන්ගේ එකතුව 17යි ඍණාගයන්ගේ එකතුව 12යි. 17 ඍණ 12. මේ දෙක සුළු කරන්න ඕනේ. 17යි 12යි සුළු කරොත් කීයද? 5යි. 5යි. මේ දෙක සුළු කරාම තමයි අපිට එන්නේ උත්තරේ අර ඉස්සලා ගත්තා වගේ. ඉස්සලා අපි සිග්මා F කියලා ගත්තානේ. මම ඒක කෙලින්ම කොපි කරා. දැන් ගන්නේ 5 කියලා එන්නේ සිග්මා FD. සිග්මා FD කියන්නේ 5යි. සිග්මා FD 5යි. තේරුණාද? දැන් බලමු කොහොමද මේකේ මධ්‍යයනය හොයන්නේ. මධ්‍යයනය හොයන විදිය. මේකට අපි ලියනවා සැබෑ මධ්‍යයනය කියලා. සැබෑ මධ්‍යයන්‍ය සමානයි උපකල්පිත මධ්‍යයන්‍ය උපකල්පිත මධ්‍යයන්‍ය ධන එතනට එන්නේ ඉස්සලාවේ සිග්මා fx කියලානේ. මේ කියන්නේ සිග්මා fd. සිග්මා fd බෙදීම සිග්මා f. මේක තමයි සැබෑ මධ්‍යයනය හොයන ක්‍රමය. සැබෑ මධ්‍යයනය සමානයි උපකල්පිත මධ්‍යයනය ධන සිග්මා fd බෙදීම සිග්මා f. දැන් අපේ උපකල්පිත මධ්‍යයනය කීයද? 15. 15. උපකල්පිත මධ්‍යයනයට දාන්නේ අපි 15. සිග්මා FD. සිග්මා FD ඇවිල්ලා දෙන අපිට 5යි කියලා. 5යි. සිග්මා F. සිග්මා F වලට ආවේ කීයද? ඉස්සල උත්තරයමයි. 25යි. 25
පහයි පහයි. දැන් මේක සුළු කරද්දී පහළව හේම්මම තියාගෙන පහ 25න් බෙදන්න ඕනේ. පහට බිංදුවයි 50ට දෙකයි. පහට බිංදුවයි 50ට දෙකයි. එතකොට උත්තරේ එන්නේ ඉස්සලා වගේම 15.2 කියන උත්තරේම තමයි ලැබෙන්නේ. 15.2යි උත්තරේ. ඉස්සලා මේ වගුව හදාගන්න. සාර මේ ලින එකයි ධන එකයි දෙපැත්තට කරලා ලියන්න. අප ගමනේ තීරුවද පුතේ? නෑ නෑ සර් FD එකේ ඔය එහෙම ලියුවම මොකද දැන් මේ අපි ධනාගයන්ගේ එකතුව වෙනම ගත්තා ඍණාගයන්ගේ එකතුව වෙනම ගත්තානේ. හරිද. ඒකයි මම මේ දෙක දෙපැත්තට කරලා ලිව්වේ. ධන සංඛ්‍යා ටික එකතුව වෙනම ගත්තා ඍණ සංඛ්‍යා ටික එකතුව වෙනම ගත්තා.
යට සම්බන්ධ ලියා ගන්න සැබෑ මධ්‍යයනය සමානයි උපකල්පිත මධ්‍යයන්‍ය ධන සිග්මා FD බෙදීම සිග්මා F හරිද පුතේ ඉවරද? ඔව් සර්. තාම ලියන අය ඉන්නවද? රයිට් මම යනවා ඊළඟ ගානට ලියන්න පහළ දැක්වෙන්නේ වාර පරීක්ෂණයකදී පන්තියක ළමුන් ගණිතයට ලැබූ ලකුණු පිළිබඳ තොරතුරුය. ඉස්සල වගේම ක්‍රමාදදා ලියා ගමු 41 75 53 36 88 60 49 78 97 55 20 72 46 90 58 65 12 30 82 38 69 76 25 47 18 33 95 68
54 40 43 නැති නැද්ද සර්? ඔව් සර්. 70 61 93 16 50 74 31 48 65 පුතේ මම දුන්නේ ප්‍රශ්නේ පහත දැක්වෙන්නේ පන්තියක ළමුන් වාර පරීක්ෂණයකදී ගණිතයට ලැබූ ලකුණු පිළිබඳ තොරතුරුය. ඒක තමයි ප්‍රශ්නේ. right. ඒක යටතේ පළවෙනි ප්‍රශ්නය. අවම අගය කුමක්ද? අවම අගය කුමක්ද? කීයද මේකේ අවම අගය? 12ට 12 තියෙනවා පුතේ 12. 12. අවම අගය 12යි. ඊළඟට උපරිම අගය කුමක්ද? 97. 97. උපරිම අගය 97. පරාසය කුමක්ද? 85. නිකම්ම ලියන්න එපා පුතේ. 97 ඍණ 12 85. ඊළඟ ප්‍රශ්නය. පන්ති ප්‍රාන්තර 6ක් ලැබෙනසේ පන්ති ප්‍රාන්තර 6ක් ලැබෙනසේ ඉහත දත්ත සමූහනය කරන්න. ඉහත දත්ත සමූහනය කර සංඛ්‍යාත වගුවක දක්වන්න. පන්ති ප්‍රාන්තර 6ක් ලැබෙනසේ ඉහත දත්ත සමූහනය කර සංඛ්‍යාත වගුවක දක්වන්න. පුතේ බලාගන්න චුට්ටක්. මේක මේ ගිය අවුරුද්දේ අවසාන පාඩමේ අදාළ කොටසක් ඉඳලා තමයි මම හිතුවේ මේකත් කියලා දීලාම යන්න. දැන් මේ වගේ එකක් සමූහනය කරද්දී දත්ත සමූහනය කරනවා කියද්දී අපි පන්ති ප්‍රාන්තර වශයෙන් දක්වන සාමාන්‍යයෙන් අපි කියනවා පන්ති ප්‍රාන්තර වශයෙන් දක්වද්දී පන්ති ප්‍රාන්තර 5ත් 10ත් අතර ප්‍රමාණයකට තමයි මේ දත්ත සමූහනය කරන්නේ. මම මෙතනදී ප්‍රශ්නේ දුන්නා කෙලින්ම පන්ති ප්‍රාන්තර 6ක් එන විදිහට මේ දත්ත සමූහනය කරන්න. අපි හොයාගන්න ඕනේ පන්තියක තරම කීයක් වෙන්න ඕනේද කියලා. මම මේ කියලා දෙන්න යන්නේ පන්තියක තරම හොයන විදිය. පන්ති ප්‍රාන්තරයක තරම. ඒ කිව්වේ ඒ පන්ති ප්‍රාන්තරය මගින් නිරූපණය කරන පූර්ණ සංඛ්‍යාමය අගයන් ටික ගාන. දැන් පරාසය කීයද අපිට ආවේ? 85.
පරාසය ආවේ 85. මේ 85 බෙදනවා අපිට අවශ්‍ය පන්ති ප්‍රාන්තර ගානේ. අපිට ඕනේ පන්ති ප්‍රාන්තර 6ක්නේ. 6ෙන් බෙදනවා. 85 6ෙන් බෙදුවොත් 8ට 6 ඒවා 1යි. දෙකක් ඉතුරු. 25ට 6 ඒවා 4යි. එකක් ඉතුරුයි. 1යි. 14.1 ගාණක් එන්නේ. දැන් 14ට වඩා වැඩිනේ. එතකොට අපි පන්ති ප්‍රාන්තරයක තරම විදියට ගන්නේ 15. පන්ති ප්‍රාන්තරයක තරම කියලා ගන්නවා 15. තේරුණාද පන්ති ප්‍රාන්තරයක තරම හොයාගත්තු විදිය? ඔව් සර්. ඔව් සර්. ඔව් සර්. ඒක මම අකනවා. ඊළඟට දැන් අපි යමු වගුව සමූහණය කරන්න මේක. ඒතර මේකෙත් අර වගේම ඉස්සල කරා වගේ සංඛ්‍යාත වගුවකටම එකපාර යමු. ඒතර මෙතනට ගන්නවා පන්ති ප්‍රාන්තරය. මේකේ තමයි භාවිතා කරමු ප්‍රගණන ලකුණු. ප්‍රගණන ලකුණු ළමුන් ගණන. දැන් මේකෙදී අපිට ආව පන්ති ප්‍රාන්තරයක තරම 15යි කියලා. එතකොට දැන් අපේ අවමාගය කීයද? 12. අවමාගය 12. අපිට පුළුවන් 12ම පටන් ගන්න ඕනේ නැහැ. අපි අර පූර්ණාගයක් වෙන අපි මේක 10න් පටන් ගමු. 10 ඉඳලා තරම 15ක් වෙන්න ගණන් කරන්න කීයෙන්ද ඉවර වෙන්න කියලා බලන්න. 10ත් එනවා නේද එතකොට? ඔව් 10ත් එක්ක 24. 24. 25 නෙමෙයි. 24න් මේ පන්ති ප්‍රාන්තරය ඉවර වෙන්නේ. ඒතර ඊළඟ පන්ති ප්‍රාන්තරය අපි පටන් ගන්නවා 25න්. එතක් ඉඳන් ඒ වගේ තව 15ක් ගණන් කරාම 39. ඊළඟ එක 40. 54. 55න් 69. 70න් 84. 85න් 99. දැන් අපිට අවශ්‍ය උපරිම ලකුණක් දැන් ඇතුළත් කරන්න පුළුවන්ද? පුළුවන් සර්. පුළුවන්. දැන් එහෙනම් ඉස්සල්ලා කරා වගේ ප්‍රගණන ලකුණු සිස්ටම් එක භාවිතා කරන්න ඕනේ. මම මේ ටිකත් අලුත් පිටුවකට යවන්නම්. දැන් 41. 41ට ප්‍රගණන ලකුණක් දාන්න. ඊළඟට 75. මෙතනට ප්‍රගණන ලකුණක්. 53. ගැළපෙන තැන් වලට ප්‍රගණන ලකුණු දාගෙන යන්න.
සර් වෘන්ත පත්‍ර සටහන් කරන්නේ නැද්ද? ඒක අපිට ඕලෙවලට එච්චර වැදගත් වෙන්නේ නැහැ පුතේ. හරිද පුතේ? හරිද? මේ විදිහට වෙන්න ඕනේ. යටින් ලියමු. දහය ඉරක් 24 පන්ති ප්‍රාන්තරයේ තරම කුමක්ද?
කීයද අපි ගත්තේ තරම 15 15 කියලා. මම මේ මතක් කරනවල ඔළුවේ තියාගන්න කෙටි ප්‍රශ්න වලදී වැදගත් වෙනවා. ඊළඟ එක 10 ඉරක් 24 ඔබතේ ළමුන් ගණන 41ක් ඉන්න ඕනේ. ඈ ඔයාට ආවද 41ක්? මෙතන උඩ තියෙන අංක ටික 40 වෙනි දින මේ පේලියක 12ක් තියෙනවා. 12 වරක් 3 36යි 36 4යි 40යි. හරි. ඔයා මොකක් හරි වැඩිපුර ලියලා හරි මොකක් හරි යති පුතේ. හරි ඊළඟ 10 ඉරක් 24 පන්ති ප්‍රාන්තරයේ පහළ සීමාව කුමක්ද? පහළ සීමාව කුමක්ද? මේ පන්ති ප්‍රාන්තර වශයෙන් ලියද්දි මේ මුලින් තියෙන අගය තමයි පහළ සීමාව කියන්නේ. දෙවෙනි යට තියෙන අගය හඳුන්වන්නේ ඉහළ සීමාව කියලා. තේරුණාද? එතන පහළ සීමාව මොකක්ද? 10 10. 10 ඉරක් 24 පන්ති ප්‍රාන්තරයේ පහළ සීමාව වෙන්නේ 10. ඊළඟ 10 ඉරක් 24 පන්ති ප්‍රාන්තරයේ ඉහළ සීමාව කුමක්ද? 10 ඉරක් 24 පන්ති ප්‍රාන්තරයේ ඉහළ සීමාව කුමක්ද? මොකද එහෙනම් ඉහළ සීමාව 24. ඉහළ සීමාව වෙන්නේ 24. ඊළඟ 10 ඉරක් 24 පන්ති ප්‍රාන්තරයේ මධ්‍ය අගය කුමක්ද? 10 ඉරක් 24 පන්ති ප්‍රාන්තරයේ මධ්‍ය අගය කුමක්ද? පන්ති ප්‍රාන්තරයක මධ්‍ය අගය හොයන්න පුතේ මේ පන්ති ප්‍රාන්තරයට අදාළ අගයන් දෙක එකතු කරලා සීමාවන් දෙක එකතු කරලා දෙකෙන් බෙදන්න ඕනේ. දෙකෙන් බෙදන්න ඕනේ. එහෙනම් 10යි 24යි එකතු කරලා දෙකෙන් බෙදන්න. කීයද? 17. 10 ඉරක් 24 පන්ති ප්‍රාන්තරයේ මධ්‍ය අගය වෙන්නේ 17. ඊළඟ සර් මේ ඔත්ති ගණනක් ආවොත් දශම එනවා නේද? දශම එන්න පුළුවන්. මේකෙන් නෑ. ඊළඟ ගාන මම එහෙම එන්න දෙනවා. චුට්ටයි එකම ගානෙන් සමහරක් වෙලාවට ඔක්කොම කරන්න බෑනේ. ඉවසලා ඉන්න. ඉවසා වදාරන්න. අන පාඩු ඉවරනාට පස්සේ ඔය වගේ ප්‍රශ්නයක් අහුවට කමන්නේ මම කරේ නැත්තම්. ඉතින් චුට්ට තමයි මම වැඩි කරන්නේ. එකපාරටම දශම වෙන එකක් දුන්නම හරියන්නේ නෑනේ ඉතින්. චුට්ට අමාරු කරනවා. ඊළඟ 55 ඉරක් 69 පන්ති ප්‍රාන්තරයේ මධ්‍ය අගය කුමක්ද? 55 ඉරක් 69 පන්ති ප්‍රාන්තරයේ මධ්‍ය අගය කුමක්ද? කීයද? 62යි. එකතු කරලා දෙකෙන් බෙදුවොත් 62යි. එකතු වෙන්නේ 124ක්. 124 දෙකෙන් බෙදුවම 62යි. ඊළඟ මාත පන්තිය කුමක්ද? මාත පන්තිය කුමක්ද? මේකෙදි කියන්නේ මාතය කියලා නෙමෙයි මාත පන්තිය කියලා. පන්ති ප්‍රාන්තර වශයෙන් තියෙද්දි
වැඩිම ළමුන් ගානක් ඉන්න පන්ති ප්‍රාන්තරය තමයි එතකොට මාත පන්තිය වෙන්නේ. 40 54 40 ඉරක් 54 මාත පන්තිය 40 ඉරක් 54. දැන් මේ ගානේ මම දෙන්නේ නැහැ මධ්‍යස්ථ පන්තිය. මට ඒක දෙන්න බෑ මේ ගානේදී. මං ඔය දැන් හිතලානේ ගාන දුන්නේ ප්ලෑන් කරලා දීපු ගානක් නෙමෙයිනේ. හේතුව තමයි මධ්‍යස්ථ පන්තිය මම මේක දෙන්නේ නැත්තේ. මෙතන දැන් තියෙන තොරතුරු 40යිනේ. එතකොට මේ උඩ තියෙන තොරතුරු මේ තුන් දෙනාව ගත්තොත් උඩ ඉන්න තුන් දෙනාගේ එකතුව හරියටම 20යි. පල්ලෙහා ඉන්න තුන් දෙනාගේ එකතුවත් හරියටම 20යි. ගානට මේක 20 20 දෙකට වෙන් වෙලා තියෙන්නේ. පේනවද? එතකොට මේකේ මට මධ්‍යස්ථ පන්තියක් කියන්න බෑ. මධ්‍යස්ථය පිහිටන්නේ මේ දෙන්නගෙත් මැද්දේ. 54 55 මැද්දේ මධ්‍යස්ථය තියෙන්නේ. දැන් මේ සංඛ්‍යා ටික ගත්තා නම් මට කියන්න පුළුවන් මධ්‍යස්ථය කීයද කියලා මේ ටික ආරෝහණ පිළිවෙලට හදලා. නමුත් මේ තීන විදිහට මට මධ්‍යස්ථ පන්තිය කියන්න විදිහක් නැහැ. ඊළඟ එකේ අපි ඒක බලමු චුට්ටක්. මේකෙදි මම මධ්‍යස්ථ පන්තිය අහන්න නැතුව ඉන්නවා ඒකෙන්ද ගැළපෙන උත්තරයක් නැති හින්දා. right? ඊළඟට මධ්‍යනය සොයන්න. මධ්‍යනය සොයන්න. මධ්‍යනය සොයන්න. දැන් මධ්‍යනය හොයන්නත් අපිට සිද්ධ වෙනවා අලුතෙන් වගුවක් හදාගන්න. අලුතෙන් වගුවක් හදාගන්න. එතකොට පන්ති ප්‍රාන්තරය හේමම එනවා. ළමුන් ගානත් එනවා තුන්වෙනි තීරුවට. මොකද්ද මේක දෙවෙනි තීරුව? මධ්‍යයගේ මධ්‍යයන් දෙවෙනි තීරුව එන්නේ මධ්‍ය අගය. ඒක තමයි මේක x තීරුව. ළමුන් ගාන තමයි f තීරුව. මෙතනට එනවා fx තීරුව. දැන් මධ්‍ය අගයන් ටික ඕගලන්ට හොයාගන්න පුළුවන්නේ. පුරවන්න මේ වගුව ඇඳගෙන මධ්‍ය අගය තීරුව පුරවන්න.
හරි පුතේ. මධ්‍යගයන එනවා 17 32 47 62 77 92. අපි fx තීරුව ගන්න ඕනේ ගුණ කරලා 17 වරක් 4 68යි 32 වරක් 5 160යි 11 වරක් 47 470යි 517යි 62 වරක් 8 480යි 496යි 77 වරක් 7 499 90යි 539යි 92 වරක් 5 460යි. එතකොට එකතු කරොත් 8යි 15යි 21යි 30යි බිංදුව දැම්ම 3ක් ඉතුරුයි 3යි 9යි 15යි 16යි 25යි 28යි 34යි 3ක් ඉතුරුයි 4යි 9යි 13යි 18යි 22යි එකතු වෙනවා 2240ක් එකතුව 2240යි. එහෙනම් ඉස්සල ක්‍රමයට මධ්‍යයනය හොයද්දී තොට සිග්මා fx බෙදීම සිග්මා f සිග්මා fx වලට ආවේ 2240 fx කියන්නේ 40 අවුද මට උත්තරේ වුවේ සන්තුල් හරිද උත්තරේ වැරදි නේද ඒක තමයි මම බැලුවේ. 2240 බෙදීම 40 උත්තරේ එන්නේ හරියට වෙනවා 56 කියලා 56 කියලා උත්තරේ එනවා right මම අනිත් දවසේ සිකුරාදාට කියලා දෙන්නම් මේකේ අනිත් ආකාරය දැන් මම සාමාන්‍ය විදියට නෙමෙයි පාඩම් පටන් ගත්තේ මට හිතුණා වෙන්දට කරන්නේ මෙහෙම නෙමෙයි පොඩි ගණන් වලින් ඔයගලන්ට අර පරණ දැනුමත් මතක් කරගෙන යන්න ඕන ඉඳ තමයි මම අමුතුම විදියකට ප්‍රගණන ලකුණුත් භාවිතා කරලා 9 දැනුමත් ඔළුවට දාලා මේක පටන් ගත්තේ ඒකින්ද තමයි මට ගොඩක් වෙලා ගියේ තව තියෙනවා කරන්න ඒකින්ද ඊළඟ දවසේ තමයි මූලික කොටස ඉවර වෙන්නේ ඊට පස්සේ තමයි සාමාන්‍ය ගණන් වලට යන්න වෙන්නේ අපි බලමු අනිත් දවසේ මේක ඉතුරු ටික කරන්න මේක ඉවර කරගන්න පුතේ ඉවර වෙච්ච අයට පුළුවන් ලීව් වෙන්න 9යි පන්තිය පන්ති අංකය ටයිප් කරලා God bless you. Thank you sir, God bless you. Thank you. Thank you, sir. God bless you. God bless you. මේක අනිවාර්යෙන් ඔලුවට දාගන්න ඔලෙල ලකුණු 10ක ගාන අනිවාර්යෙන් පේපර් එකේ එනවා. ඒකයි මම God bless you පුතේ. පොඩි දේවල් වල ඉඳලම මම කරේ ඒකයි. අපතේ Thank you sir, God bless you. God bless you පුතේ. තාම නම් ටයිප් කරේ නැත්නම් නම ටයිප් කරලා ඉන්න පුතේ. තාම ලියන අය ඉන්නවා නම් කියන මම අරක දාන්නම් මම අයින් කරාට
උෂෙන්